LibreOffice application එක install කරගත්තා. අපි දැන් බලමු LibreOffice application එක open කරගෙන කොහොමද අපි මේකෙන් වැඩ කරන්නේ කියලා. Microsoft Office වගේම LibreOffice එකත් අපිට අත්‍යවශ්‍ය උපාංග set එකකින් සමන්විතයි. මොනවද? Microsoft Office එකේ තියෙන Word, Excel, PowerPoint, Access ඔන්න ඔය කියන සියලු දේ මේ LibreOffice එකේ තියෙනවා. හැබැයි Microsoft Office package එකේ මේ කෑලි ටික වෙන වෙනම තමයි තියෙන්නේ. අපිට Word ඕනනම් Word open කරගන්නවා, PowerPoint ඕනනම් PowerPoint open කරගන්නවා. මේකෙත් එහෙම පුළුවන්. හැබැයි මේකේ විශේෂ හොඳ දෙයක් තියෙනවා. මේ ඔක්කොම කෑලි හතරම එක තැනක පෙන්වලු කරලා තියෙනවා. මේ LibreOffice package එකක් විදිහට තමයි එන්නේ. ඒ open වෙන window එක තමයි මේ තියෙන්නේ. එතකොට මේකේ ඕගොල්ලන්ට පේනවා වම් අත පැත්තේ මෙන්න මේ විදිහට ඒ අවශ්‍ය කරන උපාංග ටික list කරලා තියෙනවා. එතකොට අපි LibreOffice open කළාම මේ වගේ මුහුණක් එන්නේ. ඒකේ අපිට ලියුමක් type කරන්න ඕන නම් writer කියන එක, Excel එක ඕන නම් Calc, PowerPoint ඕන නම් Impress. හරි. එතකොට මේ open වෙන මුහුණෙන් අපිට ඕන කරන tool එක අපිට ගන්න පුළුවන්. අපිට ලියුමක් type කරගන්න නම් ඕනේ සාමාන්‍යයෙන් use කරන්නේ Microsoft Word එක. හැබැයි LibreOffice එකේ මේ වෙනින් අපිට දීලා තියෙනවා writer document. හරි පැහැදිලි. අපිට ඕනේ වගුවක් හදාගන්න නම් Excel sheet එකක අපි ඒකට Microsoft එකේ ගන්න Excel අපිට මේ LibreOffice එකේ තියෙන්නේ Calc spreadsheet කියන එක. එතකොට අපිට ඕනේ PowerPoint එකක් හදාගන්න නම් LibreOffice එකේ දීලා තියෙනවා Impress presentation කියන tool එක. ඊළඟට database එක වැඩ කරන කෙනෙකුට database හදාගන්න ඕන නම් දීලා තියෙනවා base database කියන option එක. ඊට අමතරව math formula drawing කියන tool දෙකක් තියෙනවා. ඒ දෙක additional අමතර දෙකක්. ඉතින් අපි ඒක අවසානයේ ඉගෙන ගමු මොනවද අපිට එකෙන් කරගන්න පුළුවන් කියලා. ඊළඟට අපි බලමු මේ මුහුණතේ තියෙන අනිත් අපිට දීලා තියෙන පහසුකම් මොනවද කියලා. මේකේ මුලින්ම තියෙනවා මේ ෆයිල් කියලා. Microsoft software ගුණක් තියෙන option එක. මේකේ තියෙනවා අපිට මේ new කියන option එක. ඒකෙන් ගිහිල්ලා අපිට text document එකක්, spreadsheet එකක්, presentation එකක්, drawing file එකක්, formula sheet එකක්, database sheet එකක් ගන්න පුළුවන්. මේ අමතරව මේ HTML document open කරගන්න, label, business card වගේ අමතර විශේෂ පහසුකම් දීලා තියෙනවා. මේවා හුරු පුරුදු වුණාම දැනගත යුතු දේවල්. අපි ඒවා වෙනම දැනගමු. මොකද මේවත් හරි වටින උපාංග. අපි ලොකු කාලයක් වැය කරලා එහෙම නැත්නම් තව කාට හරි හය කරලා කරගන්න දේවල් අපිටම කරගන්න තමයි මේ පහසුකම් දීලා තියෙන්නේ. අපි ඒක පුහුණුවේ අවසානයේට බලමු. ඊළඟට මේ ෆයිල් කියන මෙනු එකේම තියෙනවා open කියලා. මේකෙන් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දන්නවා අපේ තියෙන මොකක් හරි ෆයිල් එකක් open කරගන්න මේකට ගිහිල්ලා පුළුවන්. ඊළඟ open remote කියලා option එකක් තියෙනවා. recent document. මෙන්න මේක අපේ මේ කාර්යාලවල වැඩ කරන අයට වැදගත් දෙයක්. මොකද අපි සමහර ලාවට save කළ තැන් අපි මොකක් හරි ලියුමක් type කර ඉඳලා නතර කරනවා. අපි save කරනවා. හැබැයි අපිට save කළේ කොතනද? කොන drive එකේද, my document වලද, desktop එකේද? එහෙම නැත්නම් ඔය DE කියන hard drive එකේ තියෙන වෙනම partition එකද කියන එක අමතකයි. සමහරට අපි ෆෝල්ඩර් ගොඩක් එක්ක වැඩ කරනවා නම් ඒ කොයි ෆෝල්ඩර් එකේ සේව් කළාද කියලා අමතකයි. හැබැයි අපිට ඊයේ සේව් කරපු එක අද අමතක නම් අපි ගොඩාක් ડોකියුමන්ට් ඒ අතරතුර ඕපන් කරගත්තේ නැත්නම් මේ recent document කියන list එකේ අපි type කර හිටපු letter එකේ නම සඳහන් වෙනවා. එතකොට අපිට තැන මතක නැතත් අපිට ලේසියෙන්ම මේ recent document කියන එකට ගිහින් අපිට අවශ්‍ය document එක හරි PowerPoint එක හරි Excel එක හරි ඕපන් කරගන්න පුළුවන්. ඊළඟට තියෙනවා මේ wizards. wizards කියන්නේ හරි පහසු ක්‍රමවේදයක් අපේ එක ලිපි වැඩ කටයුතු කරගන්න. දැන් මේකේ උදාහරණයක් දීලා තියෙනවා letter, fax, agenda කියන තුනක්. ඒ කියන්නේ අපිට letter එකක් නම් මේ letter වර්ග තියෙනවා මේගොල්ලන්ගේ. වෙනම format එකකට හදපු අපිට ඒ format එක edit කරගන්න විතරයි තියෙන්නේ. agenda එකත් එහෙමයි. අපේ meeting එකකට agenda හදනවා අපේ ගොඩක් කාර්යාල වල වැඩ කරන අපේ මහත්මීන් ඒගොල්ලන්ට මේ ඇජෙන්ඩා එකක් ඉක්මනට හදා ගන්න ඕන නම් ඒක පිළිවෙලට ලස්සනට කිසිම අර ඒකේ තියෙන අංගෝපාංග හැලෙන්නේ නැතුව අපිට මග ඇරෙන්නේ නැතුව කරගන්න පහසුයි මේ ඇජෙන්ඩා කියන විසාරඩ් එක යූස් කරාම. ඊළඟ ડોකියුමන්ට් කන්වර්ටර්. ඉතින් මේකත් ගොඩක් වටින එකක් මේ. අපිට ගොඩක් කාර්යාල වැඩවලදී එන විවිධ අවශ්‍යතා එනවා. ඒ කියන්නේ අපිට Word වලින් type කරගත්තට මේක email කරන්න තියෙන්නේ PDF කරලා. එහෙම නැත්නම් වෙනත් document type එකකින්. එහෙම නැත්නම් photo එකක් විදිහට. අන්න ඒ පහසුකම මේකේ මෙතනම දීලා තියෙනවා. අපිට කරන්න තියෙන්නේ මේ document converter කියන tool එක use කරලා ඒක කරගන්න. අපි මේ දේවල් වෙන වෙනම පාඩම් හැටියට එහෙම නැත්නම් training හැටියට ඉදිරියේදී ඉගෙන ගමු. right. ඊළඟට තියෙනවා templates. මේකත් හරි වැදගත්. අපි මේ template ගැන තව පොඩ්ඩකින් කතා කරනවා. එතකන් මේක මතක තියාගන්න මේ වැදගත් tool එකක්. ඒ වැදගත් නිසා මම අද මේක කතා කරන්නම්. digital signal. මේකත් ඔයගොල්ලෝ සමහර විට අහලා ඇති මේ අපි email කරලා ගොඩක් වටින ලිපි වගේ යවනකොට
අපිට මේකේ අනන්‍යතාවය සහවුරු කරන්න ඕනේ අස්සන දාලා. ඒ කියන්නේ දැන් අපි සාමාන්‍යයෙන් කරන්නේ ඔෆිස් එකේ නම් ලියුමක් හදලා ලියුම print out එකක් අරගෙන ඒක යටින් අස්සම් කරලා අදාළ තැනට යවන එක. සමහර ලාවට තියෙනවා අපිට මේ ඩිජිටල් අස්සනක් දාලා යවන්න. අන්න ඒ පහසුකම මේකෙන් දීලා තියෙනවා. exit LibreOffice අන්තිම option එක කියන්නේ අපිට මේ මෙතන කෙලවරේ තියෙන මේ කොටු සලකුණෙන් කරගන්න එකම තමයි. හරි. ඊළඟට මෙතන තව එක option එකක් දීලා තියෙනවා. filter එකක් all applications කියලා select වෙලා තියෙනවා. ඊට අමතරව මෙන්න මේ ටික තියෙනවා. මේ මොකද්ද? මේ තියෙන්නේ මේ අපේ තියෙන work space එක. එහෙම නැත්නම් අපේ පොඩි office එක. අපි කරන සියලු document වැඩ මෙන්න මේකේ list කරලා තියාගන්නවා. කියන්නේ අපි LibreOffice හරහා හදන ලියුම්, table, ඒ වගේම PowerPoint presentation, database මේ හදන හැම දෙයක්ම මෙයා list කරලා තියාගන්නවා මෙන්න මේ workspace එකේ. එතකොට අපි දැන් මම මෙතන ලොකු දේවල් කරලා නැහැ, බොහොම පොඩි ටිකක් විතරයි තියෙන්නේ. හින්දා ඒ තුන විතරයි පෙන්වන්නේ. අපි ගොඩක් දේවල් කරලා තිබ්බොත් මෙතන ලොකු list එකක් තියෙනවා. අන්න ඒ list එකෙන් අපිට පහසුවෙන් තැන් වල ගිහින් හොයා ඉන්න නැතුව මේ ලිපි හොයා ගන්න පුළුවන්. එතකොට දැන් අපි ගොඩාක් ડોකියුමන්ට් වර්ග මෙතන තියෙනවා නම් අපිට ඒක ෆිල්ටර් කරගන්න තමයි මෙන්න මේ ෆිල්ටර් එක දීලා තියෙන්නේ. අපිට ලියුම් ටික වෙන් කරගන්න ඕන නම් ටෙක්ස්ට් ડોකියුමන්ට් ටික ගන්න පුළුවන්. Excel sheet වෙන් කරගන්න Excel කියන එක ගන්න පුළුවන්. මම දැන් Excel මොකුත් හදලා නැති හින්දා එතන empty විදිහට තමයි පෙන්නන්නේ. ඊළඟට presentation වෙන් කරගන්න presentation කියන එක, drawings කරලා තියෙනවා වෙන් කරගන්න. මෙන්න මේ drawings කියන එක තෝරන්න පුළුවන්. දැන් ඔන්න ආරම්භක මුහුණත ගැන කතා කරලා ඉවරයි. එතකොට මම අර කලින් පොරොන්දු වුණු විදිහට මේ ටෙම්ප්ලේට්ස් ගැන පොඩ්ඩක් ආයි වෙනම කතා කරන්න. ටෙම්ප්ලේට්ස් කියන්නේ මේ අපි පාවිච්චි කරන විවිධ අපේ අවශ්‍යතාවලට අනුව කලින් හදපු ෆෝමැට් වෙනම අපිට දීලා තියෙනවා. මෙතන ඔයගලන්ට පේනවා මේ විවිධ ෆෝමැට් වර්ග ගොඩක් මේකේ තියෙනවා. මේකට තව ෆෝමැට් ඇඩ් කරගන්න ක්‍රමයක් තියෙනවා. ඒක අපි පස්සේ කතා කරන්නම්. දැනට මේ ටෙම්ප්ලේට් කියන්නේ මොකක්ද කියන එක බලා ගන්න. මම උදාහරණයක් ගන්නම්. මෙතන ඔයගලන්ට පේනවා බිස්නස් ලෙටර් ෆෝමැට් එකක් තියෙනවා. බිස්නස් ලෙටර් තව ෆෝමැට් එකක් තියෙනවා. chart එකක් හදන හැටි. ඊළඟට තියෙනවා business card with logo. කොහොමද හදපු එකක් දීලා තියෙනවා. අපිට කරන්න තියෙන්නේ මේ ටෙම්ප්ලේට් එක අරගෙන අපිට අවශ්‍ය දේවල් වෙනස් කරලා පාවිච්චිට ගන්න. ඊට CV එකක් තියෙනවා, resume එකක් තියෙනවා, PowerPoint වර්ග කීපයක් තියෙනවා. මෙන්න මේ විදිහට. එතකොට තව පහසු වෙන්න මම එකක් ගන්නම්. අපි ගමු business letter එක. හරි. මෙන්න මේ විදිහට තමයි ටෙම්ප්ලේට් එක ලෝඩ් වෙන්නේ. අපි මේ මුහුණත් ගැන මොකුත් හිතන්නේ නැතුව මම මේක පෙන්නන්නම්. මේ තියෙන letter එකක්. දැන් අපිට කරන්න තියෙන්නේ මේ sender name, company name, address, street කියන දේවල් වල type කරලා අපිට අවශ්‍ය format එක හදාගෙන මෙතන type කරගන්න විතරයි. මේ put your logo here. මේක යටතේ අපිට අපේ අවශ්‍ය කරන logo එකක් හරි photo එකක් හරි මෙතෙන්ට add කරගන්න පුළුවන්. ඊට අමතරව මේගොල්ලෝ දුන්න මේ text එකක් තියෙනවා. මේ text එක අපිට edit කරගන්න පුළුවන්. එතකොට මේක පහසු වෙන්නේ නිතර මේ ලියුම් හදන පිළිවෙල ගැන එහෙම දන්නේ නැති කෙනෙකුට හදිස්සියේ ලියුමක් ටයිප් කරගන්න උනොත් මේ ෆෝමැට් එක අරගෙන මේකේ තියෙන තැන් වලට අපේ විස්තර ටික දාලා අපිට ඕන කරන ලෙටර් එක හදා ගන්න පුළුවන්. ඊට අමතරව තියෙනවා අපි ගමු CV එකක් ඔන්න කාට හරි හදිස්සියේ හදා ගන්න ඕන කියලා. එතකොට තියෙනවා මේ සර්කියුලරිටි කොහොම සරලව අවශ්‍ය කරන මේ කැටගරි ටිකක් වෙනම දාලා තියෙනවා. අපිට තියෙන්නේ මේවා එකින් එක පුරවලා print out එකක් ගන්න විතරයි. මේක වැදගත් වෙන්නේ. ඊට හදිස්සි අපිට CV එකක් හදා ගන්න ඕනොත් අපිට ඒව සර්ච් කර ඉන්න වෙලාවකුත් නැහැ. අපිට සමහර දේවල් මගේ අරින්න එක නවත්ත ගන්නත් ඕනේ. අන්න ඒ වෙලාවට මෙන්න මේ ටෙම්ප්ලේට් එක අරගෙන අවශ්‍ය දේවල් ටයිප් කරලා send කරන්න විතරයි තියෙන්නේ. හරි. සරලවම ඔන්න ඔක තමයි මේ ටෙම්ප්ලේට් කියන tool වලින් අපිට ගන්න තියෙන උදව්ව.